Python වල list වලට ආවම ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. දැන් මම මුලින්ම list එකක් හදලා මම list කියන්නේ කොහොමද මේ data type එක කොහොමද හැසිරෙන්නේ කියලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්කෝ. මම මේම variable එකක් හදලා මේ square brackets හදලා මේ කොටු bracket එක හදලා මම මේක ඇතුලේ values මෙහෙම දාන් යනවා. 5. මම දාලා දැන් මම print එකක් දාලා මම a කියන එක call කරොත් a කියන variable එක call කරොත් මේ 1 2 3 4 5 කියන එක print වෙලා එනවා. මේකත් මේකත් අර string වගේම තමයි. මොකද අපි string වලදී කරා මෙහෙම එකක්. string දාලා අපි බිඳුව call කරලා බැලුවම මේකේ ඉන්නේ බිඳුව හඳුන් පළවෙනි අංකය තමයි බිඳුව වෙන්නේ. එතකොට මේ මද්ද හරිය වුණොට මම 1 දාලා බලනවා. එකේ ඉන්නේ 2. අර string වගේම තමයි string වල කරපු අපි indexes එක ගනුදෙනු කරා, indexes ranges දුන්නා, යන දිශාව පෙන්නුවා, කීයෙන් කීයකද යන්න ඕනි කියලා. ඒ කියන්නේ මෙන්න මෙහෙම පෙන්වන්නේ. දැන් මෙතනින් පෙන්වන්නේ ආරම්භය. මෙතනින් අවසානය. මෙතනින් යන ස්ටෙප් එක. එකින් එකද දෙකින් දෙකද සහ දිශාව. ධන නම් ඒ කියන්නේ දකුණු පැත්තට, ඍණ නම් ඒ කියන්නේ වම් පැත්තට. දැන් මෙතනදී මම මෙහෙම එකක් කරන්න. දැන් මම මෙතන දාලා මෙතන මම බිඳුවේ ඉඳන් මම 6 වෙනකන් කියවන්න ඕනේ කියනවා. හරි. මට මුළු ලිස්ට් එකම බලන්න පුළුවන්. ඒ වගේම මම තව එකක් කරන්න මේක මම ටිකක් කලින් කරන්න ඕනේ මම ඒක කරේ නෑ. මම ටයිප් එක බැලුවොත් දැන් මේකේ මෙන්න මේකේ ටයිප් එක බැලුවොත් ගේ ටයිප් එක මොකක්ද කියලා ඔයගලන්ට පෙන්නේ මේ ලිස්ට් කියන ටයිප් එක තමයි මේ තියෙන්නේ. ඉන්නේ අපි එතකොට දැන් ඔයගලන්ට තේරෙනවා මෙන්න මෙහෙම දාපුවම මේක ලිස්ට් එකක්. මෙන්න මේ ස්ක්වයර් බ්‍රැකට්ස් ඇතුලේ කමා එක දැම්මොත් ඒක ලිස්ට් එකක්. දැන් හරි. දැන් මම print කරනවා මම දාලා යාට කියනවා මේක මට රිවර්ස් එකට කියවන්න කියලා. දන්නවා රිවර්ස් එකට කිව්වම ඒක කියවන්නේ වම් පැත්තට. එයා 5 4 3 2 1 කියවනවා. ඊට පස්සේ අපි තව දෙයක් කරලා බැලුවා. මේකේ ඉන්ඩෙක්සස් කොහොමද තියන්නේ කියලා අපි මෙහෙම ගමුකෝ. දැන් මේකේ 1 තියෙනවා 2 තියෙනවා 3 තියෙනවා 4 තියෙනවා 5 තියෙනවා. දැන් මෙතන තමයි බිඳුවෙනි ඉන්ඩෙක්ස් එක. මෙතන පළවෙනි ඉන්ඩෙක්ස් එක. මෙතන දෙවෙනි ඉන්ඩෙක්ස් එක. මෙතන තුන්වෙනි ඉන්ඩෙක්ස් එක. මෙතන හතරවෙනි ඉන්ඩෙක්ස් එක. දැන් මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ දන්නා මෙතන තියන්නේ ඍණ 1, මෙතන ඍණ 2, මෙතන ඍණ 3, මෙතන ඍණ 4, මෙතන ඍණ 5. එතකොට අපි ඒකත් දාගමුකෝ. ඍණ 5, ඍණ 4, ඍණ 3, ඍණ 2, ඍණ 1. දැන් මෙහෙම දාලා මම දැන් print කරලා කියනවා මට ඍණ a වල ඍණ 1 ඉඳන් මට කියවන්න ඍණ 1 ඉඳන් ඍණ 5 ඍණ 1 ඉඳන් ඍණ 5 වෙනකන් කියවන්න කියලා. බලමු මෙයා කියවයිද කියලා. කියවන්නේ හිස් එකක් එන්නේ. ඒකට හේතුව තමයි ඍණ 1 ඉඳන් ඍණ 5ට එයා කියවන්න ගියාට එයාට මේක විදිහට කියවන්න බෑ. හැබැයි මම මතකද අපි මේ ස්ට්‍රින්ග් වලදීත් මේක කරා. මෙතනට ඍණ 1 දැම්මම දැන් කියවන්න පුළුවන්. එතන ඍණ 6 කරොත් මුළු ක්‍රමේ දැන් කියවන්න පුළුවන්. එයා බලනවා මේකේ ආරම්භය බලනවා මෙතන. මේකේ අවසානයේ තියන්නේ මෙතන. හරිද? මේක මෙයාට එක කියවන්න බැරි. මෙයාගේ ආරම්භය වෙන්නේ ඍණ 1. මෙන්න මෙතන. මෙයාගේ අවසානයේ තියන්නේ මෙතනද ඍණ 6. මෙතනනුත් එහා. කියන්නේ ඍණ 5නුත් එහා තියන්නේ. එතකොට මෙතන කිසිම අගයක් දැම්මේ නැත්තම් එයා ගන්න ඒක ධන දකුණු පැත්තට කියවන්න ඕන එකක් කියලා. මෙන්න මේ පැත්තට කියවන්න ඕන එකක් කියලා. මෙහෙම මේ පැත්තට යන්න ඕනි කියලා. එයා හිතන්නේ ඒක යන්න ඕනේ එතකොට මේ පැත්තට කියලා. එතකොට මෙයා මේ පැත්තට කියවන් යන්න හදනවා. එයාට එතකොට මේ තියෙන කිසිම එකම වැලියු එකක්වත් හවු වෙන්නේ නැහැ. එතකොට
මෙතනට ඍණ එක දැම්ම ගමන්ම එයා දැන් කියවනවා මෙතන ඉඳන් ඍණ එකේ ඉඳන් ඍණ 6 වෙනකන් කියවනවා. දැන් එයාට දැන් යන්න ඕන පැත්තනේ තීරණය කරන්න ඕනේ. එතකොට එයා කියනවා මේකේ කියනවා එකින් එක යන්න. හැබැයි ඔයා යන්න ඕන වම් පැත්තට කියලා. එතකොට මෙයා වම් පැත්තට යන්න පටන් ගන්නවා. එතකොට වම් පැත්තට ගිය ගාම එයාට මේ ඔක්කොම ඇතුළේ තියෙන වැලියුස් ටික කියවන්න පුළුවන්. මේක අර ස්ට්‍රින්ග් වගේම තමයි. ස්ට්‍රින්ග් වගේ මේවල ඉන්ඩෙක්සස් එක අපි වැඩ කරානේ. එතකොට වැඩ කරද්දී අපිට මේ ඒක ඒක කරලම තමයි ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ඒක වැලියුස් දාලා. අනිත් එක මේ ඉන්ඩෙක්ස් ගැන කතා කරද්දී තව එකක් තියෙනවා. දැන් මම ස්ට්‍රින්ග් එකක් නෙමෙයි දැන් ආයෙ ගන්නම්කො ලිස්ට් එකක්ම 3 කියලා ගන්නවා. මම B කියලා ගන්නවා ටෙක්ස්ට් කියලා ගන්න ස්ට්‍රින්ග් එකක්. දැන් මම කියනවා මට print කරලා දෙන්න ඒගේ පළවෙනි ඉන්ඩෙක්ස් එක. හරි. එන්න ඕනේ එක. මේක ආවා. මම ඊට පස්සේ කියනවා හරි මට print කරන්න ආයේ B ගේ පළවෙනි ඉන්ඩෙක්ස් එක. T. ඒත් හරි. මම කියනවා මම මෙතනදි කියනවා E ගේ මෙන්න මේ ඉන්ඩෙක්ස් එක ඊගේ මේ ඉන්ඩෙක්ස් එක නෙවෙයි. ඒක තමයි 5 කියලා. දැන් බලමු print කරලා. දැන් දැක්ක නේද? එතකොට දැන් ඉන්ඩෙක්ස් එක මාරු කරලා අපිට පුළුවන් ලිස්ට් එකේ දැන් තියෙන ඉන්ඩෙක්ස් එකේ තියෙන වැලියු එක වෙනුවට තව එකක් මෙන්න මෙහෙම රීප්ලේස් කරන්න. දැන් බලමු අපි ඕකම කරොත් string එකට මෙන්න මේකම copy කරගෙන අරන් අපි කියනවා මට එතනට එන්න ඕනේ t අකුර නෙමෙයි. මට එතනට එන්න ඕනේ x අකුර කියලා. මම රන් කරනවා. error එකක් එනවා. මේ කියන්නේ error එක. Python වලදී මේ string වල අපිට මේ list වගේම ඒ වගේ indexes එක වැඩ කරන්න පුළුවන් වුණාට මෙහෙම ranges දෙන්න පුළුවන් වුණාට ranges කියවන්න පුළුවන් වුණාට string වල අපිට index එක ඒ ඇතුළේ දෙන character එක කියවන්න විතරයි පුළුවන් string වල. හැබැයි අපිට බෑ ඒක replace කරන්න. මෙන්න මෙහෙම replace කරන්න බෑ. එහෙම આવොත් error එකක් එනවා. ඒක කියන්නේ මේ දැක්ක නේද? මේක කියන්නේ error එක තමයි string කියන type එක මේ වගේ assign කරන්න support කරන්නේ නැහැ. මේ වගේ value assign එකකට support කරන්නේ නැහැ. එහෙනම් ඒක මතක තියාගන්න. මේ දෙන්න එකම වගේ වුණාට එකම විදියට අපි වැඩ කරානේ index එක ගනුදෙනු කරානේ. උනාට මෙන්න මේ වගේ replace කරනවා ඔයාට කරන්න බෑ. ඒක ඒ වගේ කරලා බලන්න. දැන් මෙන්න මේ වගේ variable එකක් හදලා ඒකට මෙන්න මෙහෙම value එකක් දාලා හදලා බලන්න. ඊට පස්සේ මේකේ තව දැනගන්න ඕන දෙයක් තියෙනවා. මේක එක ෆන්ක්ෂන් එකක් තියෙනවා. මම ආයේ මීට වඩා අපි වෙන එකක් ගමුකෝ. අපි දැන් මේ මන්ද integer values නේ ගත්තේ. අපි දාමු මේකට නිකන් characters මෙහෙම දාලා මම print කරනවා. print a කියලා මට උත්තරයකුත් එනවා. මට ඕනනම් පුළුවන් මෙහෙම දෙයක් කරන්න. මම කියනවා aට append කරන්න තව value එකක්. ඒ value එක තමයි මම කියනවා m append කරන්න කියලා. එතකොට දැන් මේක මම run කරොත් තව එකක් එකතු වෙලා තියෙනවා. මේකට තව එකක් එකතු වෙලා තියෙනවා. දැන් මම තව එකක් append කරලා දැන් මම මෙයාට කියනවා මේ තව එකක් අපි append කරමු. කියන්නේ දාලා append කරලා මම කියනවා මෙතනට o කරන්න කියලා. එතකොට මම ආයෙ print කරනවා oත් ඇවිල්ලා තියෙනවා එතනට. එතකොට ඕගොල්ලෝ මේ ලිස්ට් එක හැදුවට පස්සේ ලිස්ට් එකට අපිට append කරන්නත් පුළුවන්. මේ append කියන ෆන්ක්ෂන් එක දාලා අපිට තව ඒවා add කරන්නත් පුළුවන්.
දැන් කෙනෙක් හිතනවා හරි දැන් මං අපෙන් කරානේ මං ස්ට්‍රිං එකක්නේ මෙතන තියන්නේ මට හිතෙනවා මෙතනට දාන්න නිකං ඉන්ටිජර් එකක් මම දානවා 2 කියලා දැක්කා නේද දැන් මට ඉන්ටිජර් එකකුත් දාන්න පුළුවන් ලිස්ට් වල ඔයාට මේ ලිස්ට් එක ඇතුලේ තියන්න පුළුවන් එකම data type එකක් විතරක් නෙමෙයි ඔයාට කැමති data type එකක් මේක ඇතුලේ තියන්න පුළුවන් දැන් මේක ස්ට්‍රිං එකක් මේක ඉන්ටිජර් එකක් හරි අපි තව දෙයක් කරමු අපි ඒ වුණාට දැන් මේක 2.5 දාමුකෝ එතකොට 2.5 මේක ෆ්ලෝට් එකක් එතකොට ලිස්ට් එක ඇතුලේ ඔයාට ඕන වැලියුස් දාන්න පුළුවන් ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එයා මාද්ද කැමති data type එක එයා ලිස්ට් වෙන් එයාගේ ඇතුලේ එයාට තියාගන්න පුළුවන් හරි එයාට ඕන මෙහෙම දෙයක් කිව්වොත් අපි යාට කියනවා මෙන්න මෙහෙම එකක් කියනවා මෙහෙම එකක් තියෙනවා එයාට ලිස්ට් එක ඇතුලේ ලිස්ට් එකකුත් තියාගන්න පුළුවන් දැක්ක නේද එයාට ලිස්ට් එක ඇතුලේ දැන් මෙතන ස්ට්‍රිං එයාගේ ඇතුලේ තව ලිස්ට් එකකුත් තියෙනවා දැන් මේ ලිස්ට් එකේ දැන් ඕගලන්ට එක තේරුම් ගන්න තව දෙයක් පුළුවන් දැන් බලන්න 0 1 2 3 4නේ මෙතනට 4 දාලා කෝල් කරොත් ඒක එනවා දැන් ඔයා මේකේ ටයිප් එක මොකක්ද කියලා බැලුවොත් මේ ලිස්ට් එක ඇතුලේ තියෙන ලිස්ට් එකක් මේක ලිස්ට් එකක් ඒ කියන්නේ ඔයාට මේ ලිස්ට් එක ඇතුලේ ඉන්ටිජර් ස්ටෝර් කරන්න පුළුවන් ෆ්ලෝට් ස්ටෝර් කරන්න පුළුවන් ස්ට්‍රිං එකක් ස්ටෝර් කරන්න පුළුවන් ඉතින් ඔයාගේ ලිස්ට් data type එකේ ලිස්ට් data type එකකුත් ස්ටෝර් කරන්න පුළුවන් අන්න ඒ හින්දා ඔයගලන්ට මම හිතනවා දැන් තේරුණා කියලා ලිස්ට් කොච්චර මාද පොඩ ඇඩ්වාන්ස්ද කොච්චර විදියයි කොච්චර වටින data types ගොඩක් එයාට මේ ස්ටෝර් කරගන්න පුළුවන්ද කියලා. ඒ හින්දා ඒ වගේව ප්‍රැක්ටිස් කරලා බලන්න කොහොම මේකට ප්‍රශ්න කරනවා ඉස්සරහට. ඒ කියන්නේ දැනට මේ අයිඩියා එක ගන්න ලිස්ට් කියන්න අන්න මෙහෙම එකක් කියලා.